Hari ya. Ah, screen share කරනවා. ආ අර ෆොටෝෂොප් වර්ෂන් ටික දාලා ඇති මොකද්ද? WhatsApp group එකටයි Telegram group එකටයි ඔයගලන්ගේ RAM එක දැන් chat එකට එවුවොත් මට chat එකට දාන්නත් පුළුවන්. මේ දින්නේ මම යූස් කරන ෆොටෝෂොප් වර්ෂන් එක. ඔයගලන් මං කරන කෙනම කරන්න අද මං කරන්න යන්නේ මේ YouTube thumbnail එකක් හදන්න. මම හදන්නේ මෙන්න මේක. මෙන්න මේක තමයි මම හදලා පෙන්වන්න යන්නේ. ආ මේ රෙක මොකද්ද? ආ නෑ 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 කරමු. අර තව කවුද හීල්? ආ හරි හරි. අයියා මේ PS මේ 20 එකට මේ 4GB පුළුවන් RAM එක? ඔව් පුළුවන් මේ Photoshop වලට හොලන්නේ නෑ මම. මම මේ මම දුවන්නේ මේ 6GB උඩ. ආ හරි හරි. එලේ. හැබැයි ඉතින් පොඩ්ඩක් ලැග් වෙනවා මේ මේ ඕපන් එද්දි එහෙම. ලැග් නිසා? ඔව්. ඒක වෙන්නේ නැති. හරි ආවා. ලෝඩ් වෙන හරි. ඔයගොල්ලන්ට Photoshop එකේ ඉන්ටර්ෆේස් එක බලාගෙන බලා ගන්න පුළුවන් ඉන්නේ මෙහෙම. මොනද මේ මගේ පරණ එකට ගියා ඒ පාර. අයියෝ. මේ දින්න මං අර කලින් එක හදපු විදිහ. ඕලුත් එනවා. මම ෆයිල් ගිහිල්ලා new එකක් ඕපන් කරගන්නවා. හරි ඔයගොල්ලෝ YouTube thumbnail හදනවා නම් ඔයගොල්ලන්ගේ width එක height එක දෙන්න ඕනේ 1280 සහ 720. නැත්නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන් 1920 සහ 1080. නැත්නම් 8000 width එකට ඊට පස්සේ 4000 එකට ඔයගොල්ලන්ට හදාගන්න මේ හැකියාව තියෙනවා. එහෙනව නේද? ඔය එහෙනම්. හරි. ඔයගොල්ලන්ට මෙතනින් නමක් දෙන්න පුළුවන් ඕන නම. ඔයගොල්ලන්ට නමක් දෙන්න පුළුවන් මම නමක් දෙන්න. මම මෙහෙම නිකන් නමක් දෙනවා. ඊට පස්සේ මෙතන width එකට ඒ මං කියපු ඒවයින් එකක් දෙන්න මං 1280යි 720 පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙතන මෙතන pixel කියලා දෙන්න. pixel දුන්නාට පස්සේ මෙතන orientation කියලා එකක් තියෙනවා. ඒ ඔරියන්ටේෂන් කියන එක කර මෙන්න මේ මැද තියෙන එක දෙන්න. ඒක දුන්නාම හරි. ඊටසේ මෙන්න රෙසලූෂන් 300 දෙන්න. එතකොට හරි. ඊටසේ මෙන්න කලර් මූඩ් එකට RGB කලර් දෙන්න. ඊටසේ බෑක්ග්‍රවුන්ඩ් කලර් එක white දීලා මෙතන sRGB දෙන්න. මෙන්න මේක working sRGB. ඒක දීලා මේ window එක create කරගන්න. create කරගත්තාන් පස්සේ මෙන්න වගේ blank එකක් තමයි අපිට එන්නේ. මම හදන්න යන්නේ මේක. අමාරු වෙනම තින් channel කියලා එකක් තියෙනවා. මම ඒක ඉස්සෙල්ලාම හදා ගන්නවා. මේ class එකේ පරක්කු වෙලා ආපු අයද මේ මම මගේ YouTube channel එකේ දානවා මේ මේක recording එක ඕගොල්ලන්ට ඒකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. හරි දැන් මම ඉස්සෙල්ලාම තින් channel කියන එක ලියා ගන්න යන්නේ. තින් channel කියන එක ලියා ගන්නද ඔයගොල්ලෝ මෙන්න මෙතන menu bar එක පැත්තට එන්න ඕන. menu bar එකේ ඔයගොල්ලෝ මෙන්න මෙතන tools ගොඩක් තියෙනවා. එකකින් අපි ගන්න ටෙස්ට් ටූල් එක. ඔයගොල්ලෝ මෙතන ටෙස්ට් ටූල් එක හොයාගන්න නැහැ නම් ඉන්නේ නැත්තම් ඔයගොල්ලෝ කීබෝඩ් එකේ T යකර බන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ මෙන්න මවුස් කර්සර් ගන්න අසුනවා. ඊටසේ ඔයගොල්ලෝ මේ මැදට ඇවිල්ලා ඔයගොල්ලන්ට ඕන දේ ටයිප් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ සිංගල් ෆ්‍රන්ට් මම දාගත්ත. මෙතන ඔයගොල්ලන්ට ඕන ෆ්‍රන්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. මම මේ ටෙස්ට් එකෙන් තමයි මේක ඩවුන්ලෝඩ් මේ ලියන්නේ. මම ටයිප් කරගන්නවා තින් channel කියලා. අර තින් channel කියලා මම ටයිප් කරගත්තා. ටයිප් කරගත්තට පස්සේ ඔන්න මෙන්න මෙතන උඩට යන්න ඕනේ. මේ මෙතන උඩ මේ අපේ ටෙක්ස්ට් එකට අදාළව මෙනුස් ටිකක් ඔන්න තේනවා. දැන් ඔයගොල්ලෝ නිකම්ම මෙහෙම ගිහලා ටෙස්ට් එක ලොක් කරොත් මේකේ ටෙස්ට් එක ලොකු වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මේ ටෙස්ට් එක සිලෙක්ට් කරලා උඩට ගිහලා ලොක් කරත් තමයි ඔයගොල්ලෝ පේනවා මේ ටෙස්ට් එක ලොකු වෙනවා.
එන්නේම තමයි මම ටෙස්ට් එක ලොක් කරගන්න ඕනේ කලර් එක චේන්ජ් කරගන්න ඕනේ ඔක්කොම කරන්න ඕනේ මේ ටෙස්ට් එක සිලෙක්ට් කරලා නැත්නම් කලර් එක චේන්ජ් වෙන්නේ නැහැ සයිස් එක චේන්ජ් වෙන්නේ නැහැ ටෙස්ට් එක චේන්ජ් වෙන්නේ නැහැ එකක්වත් වෙන්නේ නැහැ ඕන මෙතනින් ඕගොල්ලන්ගේ ටෙස්ට් එක මැදට දෙන්න කියලා හරියට හදාගන්න පුළුවන් ඊට අමතරව ඕගොල්ලන්ට පේනවා මේ මම කලින් ටෙස්ට් එකේදී මෙන්න මේ ඇතුළට නිකන් ගෝල් ටිකක් දාලා තියෙනවා ගෝල් ෆොටෝ එකක් ඒ ෆොටෝ එක දාගන්න කොහොමද කියලා දැන් අපි බලමු මම මේක තව පොඩ්ඩක් ලොක් කරගන්නවා මේ ගන්න ඉතින් ලොක් කරලා මම මූව ටූල් එකට මාරු වෙනවා මූව ටූල් එක හොයාගන්න බැරි නම් කීබෝඩ් එකේ V අකුරු ප්‍රෙස් කරන්න ඕන ගන්න පුළුවන් මොඩියුල් එක මාරු වෙනින් පස්සේ උඹලන්ට මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ මවුස් කර්සර් එක. උඹලන්ට මේක ඕන තරමින් තියා ගන්න පුළුවන්. තියාගත්තට පස්සේ මේ මෙන්න මෙතන ගෝල් කලර් එක තමයි දැන් අපි දාගන්න යන්නේ. ඒකට උඹලන් ගෝල් කලර් ටෙක්ස්ට් එකක් තියෙන ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම ඩවුන්ලෝඩ් කරන් තිනවා. මෙන්න මේ විදියට මේක ගෝල් කලර් එක එක දේවල් ටිකක් තියෙනවා. මම මේක ෆොටෝෂොප් එකට මෙන්න මෙහෙම drag and drop කරනවා. හරි ඊට පස්සේ මෙන්න අපේ ටෙස්ට් එක වැහිලා යනවා ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක පොඩ්ඩක් පොඩි කරගන්න තියෙන්නේ මේ ඔයගොල්ලන්ට පේනවා ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් ඇවිල්ලා තියෙනවා මේ හතර පැත්තෙම අපිට පොඩි කරගන්න පුළුවන් මේ ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් එක බැරි වෙලාවත් ගියත් ඔයගොල්ලන්ට පුළුවන් මේ පොඩ ඉන්න බැරි වෙලාවත් ගියත් ඔයගොල්ලන්ට පුළුවන් එන්නේ ෆොටෝ එක තියෙන ලේයර් එක සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකයි ටී එකයි යවන්න ඔයගොල්ලන්ට පේනවා ආයෙම ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් ආවා එසම් මේක shift එකත් එක්ක කරලා මෙන්න විදිහට පොඩි කරනවා මෙන්න මේ ගන්න විදිහට මම පොඩි කරලා මම මේ පැදෙන පොඩ්ඩක් දික් කරගන්නවා මේ පැදෙන දික් කරගන්නවා හරි ඊළඟට මම ඔයගොල්ලන් දැක්කම මෙන්න මේ thumbnail එකේ මේ ෆොටෝ එක තියෙන්නේ මේ අකුර වල ඇතුලෙන් මම මේක හදාගත්තේ මෙන්න මේ ෆොටෝ කියන ඔයගොල්ලන්ගේ මේ golden ෆොටෝ එක තියෙන තැන ගිල්ල right click කරන්න right click ඒ අදාල layer එක උඩ right click කරාම මෙන්න මේ වගේ window එකක් open වෙනවා window එකේ මේ වගේ menu bar එකක් open වෙනවා දැන් ඔයාලා බලනවා මෙහේ පහල දානවා මේ create clip in mask කියලා දිනවා n එක උඩ ඔයාලා click කරන්න හරි ඔයාලා බලනවා දැන් මෙතන තුලෙන් තමයි උඟලන්ගේ ඒ gold color එක ගිහිල්ලා තියෙන්නේ ඔයාලා මෙහෙම අකුරල් වල දැන් එහාට මෙහාට කරොත් ඇතුලේ තියෙන golden ෆොටෝ එක තමයි හරි හරි එන්නේ. ඔයාලට ඕනේ දේ වෙන වෙන භාගයක් එන්න ඕන නම් ඔයාලට එම හදාගෙන මෙහේ කියලා තියනවා. හරි. දැන් ඔයාලට පේනවා මගේ මේ ෆොටෝ එකේ මෙන්න මේ වගේ වටේට ස්ට්‍රෝක් එකක් ගිහිල්ලා දිනේ. ස්ට්‍රෝක් කියන්නේ අකුර වටේට තියෙන පොඩි ලයින් එකක්. එන්නේ ලයින් එක මම හදාගත්තේ ඔයාලගේ ටෙස්ට් එක තියෙන ලේයර් එක උඩට ගිහිල්ලා. ඒක මෙන්න මේ හරියින් විතර ඩබල් ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ මෙන්න වගේ ලේ ස්ටයිල් එක ඔයගොල්ලන්ට ඕපන් වෙනවා වින්ඩෝ එකක් ඉදිරියට. ඒකදී ඔයගොල්ලන්ට වෙනවා මෙන්න මේ විදිහේ යට යදි ස්ට්‍රෝක් කියලා එකක් තියෙනවා. එන්නේ ස්ට්‍රෝක් එකට ගිහිල්ලා ක්ලික් කරන්න. දැන් මම දාලා තියෙන white color එක මගේ ටෙස්ට් එක ඇතුළේ දාපු ෆොටෝ එක gold color නිසා මම gold color එකට හුරු පාටක් දාගන්නවා මෙන්න මේ වගේ පාටක් දාගෙන මේක ඕකේ කරනවා. ඊට පස්සේ මේක වැඩි කරන්න ඔයගොල්ලන් පේනවා ටෙස්ට් එකට ඒක වැටෙනවා. මෙන්න මේ විදිහට ටෙස්ට් එකට එක වැටෙනවා වගේ පේනවා. මම මෙන්න මේ හතර කියන ගාන දීලා මේ වින්ඩෝ එක ඕකේ කරනවා. හරි ඔයගොල්ලෝ වෙන දැන් අපි think channel කියන එක අපි හදාගෙන ඉවරයි. ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න එහෙම තියෙනවා නම් මේ මයික් එක ඔන් කරලා හරි chat එකට දාලා හරි අහන්න. නදුල් මල්ලිය කියවයි. හරි ඊළඟට ඔයගොල්ලන්ට පේනවා මෙන්න දැන් Adobe Photoshop first episode කියලා එකක් තියෙනවා මේ දෙපැත්තෙන් YouTube blog එක සහ Zoom log එක තියෙනවා මම දැන් ඒක දාගන්න යන්නේ ඒක දාගන්නත් ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතනින් ගිහිලා T එක ඔබලා හරි keyboard එකේ T එක ඔයලා හරි ඔයගොල්ලන්ට පුළුවන් test tool එක අරගන්න ඊට පස්සේ අපිට ඕන එක type කරගන්න පුළුවන් type කරනකොට පොඩ්ඩක් බලාගෙන ඔයගොල්ලන්ට පේනවා දැන් මම type කරන මොනවද තියෙන්නේ එහෙම පේන්නේ නැති වුණොත් මෙන්න මේ ෆොටෝ එක උඩ ගිහිල්ලා තමයි තියෙන්නේ. එහෙම පේන්නේ නැති වුණොත් හදිස්සියව. ඕගොල්ලෝ මේ ටයිප් කරන ලේයර් එක මෙන්න මේ විදිහට අල්ලලා උඩට ගේන්න. ඊට පස්සේ ටයිප් කරන එක ටයිප් කරන්න. එහෙම උඩට ගෙනල්ලා තමයි ටයිප් කරන්න ඕනේ. නැත්නම් අපිට ටයිප් කරන්න බෑ.
මොකද එතකොට මේ ෆොටෝ එකට වැහිලා තමයි ඒවා ටික තියෙන්නේ මම ගහ ගන්නවා Adobe කියලා Adobe Photoshop කියලා මම ගහ ගන්නවා ගහගෙන මේක සිලෙක්ට් කරනවා සිලෙක්ට් කරන්නත් ඔයගොල්ලෝ ක්‍රම ගොඩක් තියෙනවා ක්‍රම ගොඩක් කියන්නේ දැන් මේ විදිහට අපිට මවුස් කර්සරින් සිලෙක්ට් කරන්න පුළුවන් නැත්තම් ඔහොම දීදි control සහ control එක සහ ඒක ඔබලා ඔයගොල්ලෝ සිලෙක්ට් කරගන්න පුළුවන් මම control එක සිලෙක්ට් කරලා මේක ලොක් කරගෙන මෙන්න මේ විදිහට පොඩ්ඩක් පොඩි කරගන්නවා තින් channel කියන එකට පරිය පොඩ්ඩක් පොඩි කරගෙන මම මේ center එකට ගෙනියනවා මම මෙන්න මෙතේ තියාගන්නවා I couldn't find Subway Surfers for you. හරි දැන් අපිට තියෙන්නේ මෙතන මම වෙන YouTube blog එක සහ Zoom blog එක තියෙනවා. මම මේ දෙක දැන් දාගන්නවා මගේ Photoshop එකට. ඕගලන්ට පුළුවන් ඕනෑම image එක මේකට දාගන්න. මම හදන්න යන්නේ මෙන්න මේ thumbnail එක නිසා මම YouTube blog එක තමයි තෝරගන්නේ. ඕගලන්ට ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මම ඒක මෙන්න මෙතනින් තියාගන්නවා. ඊට පස්සේ එන්ටර් එක දෙන්න ඊට පස්සේ ඒක හරි දැනට වැඩලා ඔයගොල්ලන්ට ආයෙ එක හරි මෙහෙ හරි කරගන්න ඕන නම් මෝ ටූල් එක අරගෙන ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඒක එක එක පැති වල ඩ්‍රැග් කරනකොට ඔයගොල්ලන්ට වෙන එකක් තියහරි මෙහෙ හරි යනවා හරි මම මේක මෙතනින් තියාගත්තා වගේම ඊළඟට තියෙන අපිට zoom log එක මෙතන දාගන්න අපි zoom log එක දාගමු මම වේගය වැඩිද දැන්නේ කරගෙන යනවා අදල් මාලි පොඩ්ඩක් කියන්න බලන්න මට හොයාගන්න පොඩ්ඩක් ඉන්න මං බලන්න මොකක් කියවන්නද ඈ එකක් කියවන්නද ආ නෑ තියෙනවා හරි මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මෙහෙම drag and drop කරන්න බැරි වුණත් ෆොටෝ එක ඕගොල්ලෝ කරන්න තියෙන්නේ දැන් ෆයිල් වලට යන්න ෆයිල් වලට කියලා මෙතන open කියලා එකක් තියෙනවා නැත්නම් control o බන්න පුළුවන් මෙන්න මෙතන open කියන එක දුන්නාට පස්සේ ඕගොල්ලන්ට අදාළ ෆොටෝ එකක් තෝරගන්න වෙනවා මේ ෆොටෝ එක දීලා open දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට new tab එකක් විදිහට open වෙනවා new tab නෙමෙයි හරියට මේවට කියන්නේ වෙනම නමක් තියෙනවා ඒක මට හරියට මතක නැහැ නිකන් Google එකේ වගේ මෙන්න මේ tabs අතර අපිට මාරු වෙන්න පුළුවන් කසෝමල් වෙන zoom log එක තියෙන මෙහෙම tap එක. ඒක කොහොමද අපි මේකට ගන්නෙ? ඒක ගන්නෙ මෙන්න මේ tap එක මෙන්න මේ විදිහට අපි කඩා ගන්නවා. කඩාගෙන මෙන්න photo එක මෙන්න මේ විදිහට අල්ලලා මෙන්න මේ image එකට අත්තරනවා. කොහොමද මෙන්න දැන් image ඒ කියන්නේ අර හිරුන නින්සර කියන එකේ අහලා තියෙනවා. මොකද්ද අපි කියලා මම දැම photoshop කියලා. කවුද? අර අර හීරෝ නේම් සර කියන කෙනා අහලා තියෙනවා මොකද ඇප් එක කියලා ෆොටෝෂොප් කියලා දැම්ම. ආ හරි. අපි හිරුණා ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ ෆොටෝ එක අපිට පොඩි කරගන්න ඕනේ මෙන්න මේ YouTube blog එක තරම්. ඒකට ඔයගොල්ලෝ කරන්න දෙනවා මම මේ කලිනුත් කියලා දුන්නා. මේ ෆොටෝ එක තියෙන උඩ මේ ෆොටෝ එක තියෙන ලේයර් එක සිලෙක්ට් කරලා control එක සහ T එක බලන්න. ඊට පස්සේ free transform වෙනවා. මේකට කියන්නේ free transform කියලා. මොන මේ කොනකින් අල්ලලා මේක පොඩි කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ගන්නට පොඩි කරගන්න පුළුවන්. පොඩි ගාලා මෙතනින් දැනලා එන්ටර් බටන් එක දෙන්න. ඊළඟට අපිට තියෙන්නේ ෆස්ට් එපිසෝඩ් කියලා එකක්. අපි ඒක ටයිප් කරගමු ඉක්මනට. ඔයගලන්ට රෙකෝඩින් එක ගන්න පුළුවන් එසලේ channel එකෙන් මම දැන් link එක දාන්න. අපිට වෙයි live stream කරන්න බැද? මම කරන්නත් හැදුවා. මේ ඒ කියන්නේ OBS එක හරිය stream yard හරිය තිබ්බනම් කරන්න තිබ්බයි stream yard නම් app එක ඕනේ. මම මෙතන ලයිව් දෙන්නද වාගේ ආ බෑනේ ඊමේල් ඇඩ්‍රස් එන්නේ අපි ඉතින් ඒක ඉරිදා එකේ කරමු බලන්න ඉරිදා තියෙනවා ඉරිදා තියෙන්නේ දැන් වෙලාවට මට පොඩි තියෙන ලියක් දැනගන්න ඕනේ උංගලන්ට ක්ලාසස් තියෙනවා ඉස්කෝලේ ක්ලාසස් තියෙන ගුල නැත්නම් මම ක්ලාසස් තියෙන ගුල ඒ ක්ලාසස් තියෙන වෙලාවල් දිනනද මම මේ පන්තිය දාන් තියෙන වෙලාවට ඒ කියන්නේ එකහමාරට වගේ තියෙන ක්ලාස් එකට ඒ වගේ වෙලාවට මේ මට මේ කවුද ඉරිදාම් බෑ ඉරිදාකමාර මට මේ දවස් දෙකම් පුළුවන් හැබැයි මේ වෙලාවට විතරයි ඒ කියන්නේ එකට
නෑ කියන්නේ මට අද 5 වෙනකම් පුළුවන් ඉරිදා රෑ 8 වෙනකම් පුළුවන් රෑ 8 වෙනකම් පුළුවන් ඒ කියන්නේ 40ට තමයි අවුල වෙන්නේ කොහොමද ඒ පන් කවුද ශාලිත් වාඩේ මේ පන්තියේ කී වෙනකම්ද තියෙන්නේ ඒක දෙකමාර හරි තුනට හරි තමයි පටන් ගන්න එකේ කික දවස් වලට එක එක වලට පටන් ගන්න එතකොට පැක් කරනවා දෙකමාරනේ හතරට තමයි තීවර වෙන්නේ හරි අපි ඒක බලමු ඊට පස්සේ මම මේ විදියට ෆස්ට් එපිසෝඩ් කියන එක ටයිප් කරගත්තා හරි ෆස්ට් එපිසෝඩ් කියන එක ටයිප් කරලා ඔයගලන්ට ඕන නම් මේක පොඩි කරන්නත් පුළුවන් මෙන්න මේ සිලෙක්ට් කරලා මම පොඩි කරන්න යන්නේ මම මෙන්න මේ ගන්න තියෙනවා කියලා මම මේක මෙන්න මෙතන හරි මැදට ගියලා ඔයගලන්ට පේනවා රෝස බාරින් ලයිට් එකක් ගියා ඒ සෙන්ටර් එකට ආවම ෆොටෝෂොප් එකේ පොඩ්ඩක් වැඩ කරගෙන යනකොට ඔයගලන්ට මේක ලේසි වෙනවා දැන් මම හදනවා වගේ මමත් ඇත්ත වශයෙන්ම කිව්වොත් ප්‍රෝ කෙනෙක් නෙවෙයි මමත් නිකන් බිගින කෙනෙක් තාම ඉගෙනගෙන යම ඉගෙනගෙන ගන්නවා තාම ඊට පස්සේ මම බලන මෙතන how to make a youtube thumbnail on photoshop කියලා එකක් දාලා දිනවා මම බලන මෙතන photoshop logo එක මෙතන zoom logo එකක් දිනවා මේ zoom logo එකේ මේ photoshop p අකුර මෙතන photoshop එක උඩට ඇවිල්ලා තියෙනවා මම අපි ඒ ටිකත් හදාගමු ඉක්මනට දැන් අපිට පොඩි ප්‍රශ්නයක් වෙනවා දැන් අපි මෙතන පොඩි ප්‍රශ්නයක් අහන්නද මොකද්ද පොඩි ප්‍රශ්නයක් අහන්නද අහන්න මේ එතකොට දැන් ඔය අර zoom අපිට ඒ කියන්නේ zoom logo එකේ ඔයා කොහොමද glow විදියට ගත්තා නිකන් ඒ effect එක නිකන් glow වෙන විදියට මොකද්ද ඒ කියන්නේ අර මේ නිකන් අර අඳුර වෙලා තියෙන එකද නෑ මෙන්න මේ මේ මේක ඔය වටේ තියෙන නිකන් අමුතුයි අර මේ අඳුර වෙලා තියෙන එකනේ ඔය අහන්නේ ඔව් හරි ඒක දාගන්නත් පුළුවන් මම ඒක කියලා දෙන්න ඉතින්ම අපි ටයිප් කරගමු අර මේ මොකද්ද මේ how to make a URL thumbnail එන්නේ එක මෙතනදී පොඩි ප්‍රශ්නයක් එනවා පොඩ්ඩ ඉන්න මෙන්න මෙහෙම ගහ අයියා how to make කියලා වෙන්න ඕනේ මොකද්ද මේක ඉන්නේ මේක කියලා වෙන්න ඕනේ අර අර SL git bro කියන කෙනා දැන් නෑ එයා කලින් අහලා තියෙනවා ඒ කියන්නේ ඔපරේටින් සිස්ටම් එකක් තියෙනවාද ෆොටෝෂොප් දාන්න මං ඒක කියා ගන්න වෙන්නේ නෑ එයා දැන් ලීව් වෙලා නෑ මේක එයා ලීව් වෙලා එහෙම ඕනේ නෑ ඔපරේටින් සිස්ටම් එක ඕන එකකට දාන්න පුළුවන් XP වල දාන්න බෑ ඔව් ඕන එකකට දාන්න පුළුවන් ඉතින් ඒක අර මේ වර්ෂන් එක අනුව පොඩ්ඩක් ලැග් වෙනවා ෆොටෝෂොප් අවලන්නේ ඉතින් ෆොටෝෂොප් කියන්නේ නිකන් ෆොටෝ එඩිටර් එක ක්‍රැක් නිසා මොනවත් අවුලක් වෙන්නේ නැහැ ක්‍රැක් නේ පාවිච්චි කරන්නේ මම නම් ගෙතින් කියන්නේ ක්‍රැක් පාවිච්චි කරාට අවුලක් නැහැ හැබැයි ඕගොල්ලෝ හැම වෙලාවෙම සර්ව් කර කර පාවිච්චි කරන්න මොකද ක්‍රෑෂ් වෙලා යන්නේ කොයිලාද කියලා අපි දන්නේ නැහැ හරි මොකද්ද නෑ නෑ ඒ කියන්නේ මම ඕවා සේව් කරේ නැතුව ක්ලෝස් කරා ඊට පස්සේ මම වෙනදාර ෆොටෝෂොප් එකේ එනවනේ මං ගාව තියෙන ක්‍රැක් එක එතකොට ඒක ඒ කියන්නේ එතන සේව් වෙලා නැහැ. ඔව්. ඒක සේව් වෙන තැනක් එහෙම දෙන්න ඕනේ. ඊට පස්සේ මම YouTube thumbnail කියලා ටයිප් කරගන්නවා. මේල් කියලා ටයිප් කරගත්තාම ඕල් වෙනවා මේක එහාට යනවා. එහාට ගියාම මෙන්න මෙතන යටින් අපිට මේ වගේ එහාට ගන්න උනන් thumbnail how to make impact අපි දාලා තිබ්බේ thumbnail on photoshop මම මේක විනාඩි 10ක් වගේ කාලයක තමයි මේක හැදුවේ අමමල බේනා දැන් මේක මෙහා පැත්තට කරාම එක පැත්තක් පේන්නේ මෙහා පැත්තට කරාම එක පැත්තක් පේන්නේ දැන් මේක අපිට හදා ගන්න පොඩි විදිහක් තියලා මම මේකේ හාඩම ගිරියන්න බැරි නිසා කන්ට්‍රෝල් ඒ යවනවා ඊට පස්සේ මම පොඩ්ඩක් එහාට කරලා මේක මම පොඩි කර ගන්නවා පොඩි කරගත්තාම පේනවා මොනවද මේක දැන් අපි YouTube එකට එහෙම දැම්මහම මේ ටික පේන්නේ නැතුව යනවා ඒකට මම කරන්නේ මම how to making කියන කෑල කඩනවා කඩනවා කියන්නේ මෙන්න මෙතන මේ ටික ඔක්කොම delete කරනවා delete කරලා මෙන්න මේ කෑල මම lock කර ගන්නවා එහෙමම මේ තමයි විනාඩි 10කින් නේ ඔව් විනාඩි 15කින් කට් වෙනවා ආයෙ එන්න ඒ ලින්ක් එකෙන් ඔව් ආයෙ එන්න හෙල්පර්ස්ලා වැඩනේ
මේ විනාඩි 45ක් වෙන්න ඒ කියන්නේ අපි තාම පොඩි නේ අපි මේ නිකන් ඉන්න වෙලාවලුනේ කරන්නේ එතකොට විනාඩි 40 ඒ කියන්නේ එච්චර නෑනේ ඒකයි මේ විනාඩි 40ක් වෙන්නේ නේද ඔව් හරි මං how to making ඊලා එක ගහගත්තා ඊට පස්සේ how to making a YouTube thumbnail කියන එක මං දැන් ටයිප් කරගන්නවා අයියා මේ මේක් කෙලෙන්න ඕන මත්ද how to make කෙලෙන්න ඕන Kinky lagi buat tahu lah nih, kode ini sih nama ini karena karena kode ini mungkin di layer deh nama. How to make? Mau puluhan lah link ini share karena lah, share karena. Oh, nah jang link ini ada mana? Ah, How to make a thumbnail kira mamane YouTube thumbnail kiyana ga gahagatta ඊට පස්සේ mood tool එකකට මාරු වෙනවා ඔයාලට වීඩියෝ කොට බලක mood tool එකකට මාරු වෙන්න පුළුවන් මම මේ test එක පොඩ්ඩක් lock කරගන්නවා නිකන් පොඩි වගේ අයියේ මේ අය ඔයාගේ ඒ background එකේ 아무ත noise එකක් ඇහෙනවා සමහර වෙලාවට විතරයි ඒක එයාගේ පාරේ feel වෙනවා හරි මම මේක how to make make කියන එක select කරලා මම මේක පොඩ්ඩක් තව lock කරගන්නවා ඒක වැඩි අවුලක් නැහැ නේ නෑ නෑ ආ ඒ කියන්නේ මම මේක unlimited upgrade කරාද ඒ zoom class එක ගියාද නෑ නෑ තියෙනවා ඒ කියන්නේ ඔයා මේක upgrade කරාද විනාඩි 40 නැහැ සල්ලි දින එහෙනම් මේ දැන් මට message එකක් ආවනි මටත් ආවා ඉතින් මං ක්‍රැක් එකක් අද්ද පාවිච්චි මං ක්‍රැක් එකක් අද්ද පාවිච්චි කරන්නේ සලිත් ඔයාලාද අද මට gift එකක් කීර එකක් ආවා ඔව් ආව gift ඔය පළවෙනි meeting එකද මේ ඔව් ආව පළවෙනි meeting එක වෙනවා ආ හරි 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 ඒක කරන්න තියෙන්නේ හැමදාම account අදාද ඔව් ඒක නෑ කරන්න තියෙන්නේ දැන් මම YouTube thumbnail කියන එක මෙන්න මෙහෙම ටයිප් මම මෙතනින් දා ගන්න ඊට පස්සේ YouTube thumbnail on Photoshop කියන එක දැන් අපි ටයිප් කරගමු. ඒකේ මේක ගොඩක් වැදගත් වෙන YouTubers ලාට. ඔව් මේක ගොඩක් වැදගත් වෙන photo YouTubers ලාට ඒක ඇත්ත. උඹලන්ට ඕනේ test එක මෙතනින් දෙන්න පුළුවන්. හැබැයි මේක select කළා තමයි ඕන test එකක් දෙන්න ඕනේ. Zoom එක නිසා පොඩ්ඩක් මේ screen එක lag වෙනවා ඇති. පොඩ්ඩක් ගණන් ගන්න එපා. जैसे हरी देन हाउ टू मेक अ यूट्यूब थंबनेल ऑन फोटोशॉप के लिए का मैं टाइप कर गत्ता देन अरे आपे नदुल माल दिया हुआ कि अरे अभी अरे इफेक्ट्स टीका को हमारे लागत की ने के दामी पौड़ी प्रश्न या तीन देन उनको लंग हमारे पर डक किया ने बयान ने उनको लंग ये आधार से मांग को हमारे के दामी मांग ये क्या है ब्लेंडिंग ऑप्शन है कितने के दामी बद्द ले या छोटा ओके इसको इनका मैं वगैरह ने वो हाँ ඔය ඔතල ලේයර් කියන එක උඩ එකපාර ක්ලික් කරා. එතන අර උඩ තියෙන්නේ ඔය ෆයිල් එඩිට් ඉමේජ් ටැබ්. ඔව් මෙන්න ලේයර්. ලේයර් ගිහිල්ලා ඔය ලේ ස්ටයිල් යන. ආ හරි හරි. ඔයා හරි. ලේ ස්ටයිල් ගිහිල්ලා එතනින් තමයි අපිට දාන්න තියෙන්නේ. මල්ලි හරි ඒ කියන්නේ ඔවත් දන්නවනේ. හරි. මම දැන් Photoshop පයි ගන්න එක දාගන්න යන්නේ මගේ Photoshop එකට. මේ මොකද්ද ඔංගලත් පොඩි මොකක් හරි ෆොටෝයක් හදන්නේ මේ මම එහෙම උනත් අන්තිම වෙලාවේ ෆොටෝ ස්ක්‍රීන් ෂෙයා කරලා පෙන්නන්න කියන්න ඕන නැත්නම් දැන් ඔයා එහෙම බ්‍රේක් අප් කරනස් කල්ලා මට දාන්න පුළුවන් නැත්නම් එහෙම කරන්නත් පුළුවන් නැත්නම් මේ ෆොටෝ එකක් එඩිට් කරලා ස්ක්‍රීන් ෂොට් එකක් ගහලා අපි Telegram group එකට හරි WhatsApp group එකට හරි දාන්න පුළුවන් ඔයගොල්ලන්ට හරි දැන් මම මේක පොඩ්ඩක් ඇල කරගන්නවා මේ පැත්තට ඇල කරගෙන මම මේක මෙන්න මෙතන මුල්ලට ගෙනියනවා Photoshop ඉන්නේ මුලිය හරි මේක මෙතෙන්ට ගෙනිච්චයින් පස්සේ මම එන්ටර් බටන් එක දෙනවා හරි දැන් ඒක හරි දැන් මම යනවා අපේ ලේයර් පැනල් එක පැත්තට ලේයර් පැනල් එක පැත්තට ගියාට පස්සේ ඔයගොල්ලෝ පේනවා මෙන්න මෙතන අපි ෆොටෝ එක දිනවා Photoshop icon එක මම මේ icon එකේ මෙන්න මේ හරියකට ගිහිල්ලා double click කරනවා
ක්‍රිකාට පස්සේ මෙතන ලේස් ස්ටයිල් එකගෙනවා ලේස් ස්ටයිල් එකේ ඔයාලා මෙතන යටට යනකොට මෙතන පේනවා ඉන්නර් ෂැඩෝ කියලා එන්න එක ක්ලික් කරලා ඔයාලා ගුලන් මෙන්න මෙතන සයිස් කියන එකෙන් මෙන්න මේ ෂැඩෝ එක ඔයාලා දාගන්න මම මෙතන බ්ලැක් කලර් එක තෝරනවා මං හිතේ ඉන්න ග්ලෝ කියන එකෙන් දානවා කියලා නෑ මම මේකෙන් තමයි ඒක දැම්මේ මෙන්න මේ විදියට දාගන්න පුළුවන් නැත්නම් මේකත් ඔයාලට එහා මෙහා කරලා දාගන්න පුළුවන් මම මේකෙන් පොඩ්ඩක් මෙහෙම දානවා දාලා මේක ඕකේ කරගන්නවා හරි දැන් අපි දෙන්න YouTube දානවා එක්කෙනෙක් අල්ලගෙන chat එක Telegram link එක එවන්න කියලා දාලා තියෙන එක්කෙනෙක් ආමින මන් දාන්නවා 4GB හරි 2GB හරි RAM එකක් තියෙන කෙනෙක්ට 2014 දාන්න පුළුවන් PS ඔව් හරි දැන් මම zoom icon එක තමයි open කරගන්න යන්නේ මේ PS එකේ Photoshop 2017 දාන්න එපා 3GB එක. නෑ නෑ මම 4 තියෙන. ආ ඔය තමයි. හරි මේ මම Zoom log එක දාගත්තා. ඊට පස්සේ මම මේකේ control T එක බලලා free transform ගන්නවා. Free transform අරගෙන මේක පොඩ්ඩක් ඇල කරලා log කරනවා log කරලා මම මේක ගන්න දාගන්න යන්නේ මෙතනට. හරි පොඩි කරාට පස්සේ මම එන්ටර් බටන් එක දෙනවා දැන් ඔයාලා පේනවා මෙතන on photoshop කියන එක පිටපස්සෙන් තියෙන ඒ නිසා මේ zoom එකේ මෙන්න මෙතන මේක පේන්නේ නැහැ ඒක ඔයාලා හදාගන්න තියෙන්නේ ඔයාලා layer panel එක පැත්තට ගිහිල්ලා මෙතන පේනවා අපි ටයිප් කරගත්ත text මොකද්ද telegram link එක ආවද ඔව් ඇවිල්ලා තියෙනවා මම දැක්කා හරි ඔයාලා බලන මෙතන on photoshop කියලා තියෙනවා ඒ කියන්නේ අපි ටයිප් කරගත්ත ටෙස්ට් එක ඒ ටෙස්ට් එක උඩ ක්ලික් කරගෙන ඔයාලා බලන මෙන්න මේ උඩට ගෙනියන්න ඔයාලා දැන් බලන මෙන්න මේක මෙතන උඩට පැන්න හරි දැන් දැන් මෙන්න මේ වගේ shadow එක දාගන්න තමයි zoom මේක තියෙන්නේ ඒකට කරන්න තියෙන්නේ ඔයාලා මෙතන layer panel එකට ගිහින් ඔයාලා zoom photo එක තියෙන තැන හොයාගෙන double click කරනවා ක්ලික් කරගෙන මෙතනත් අපි shadow කියන එකට ගිහිල්ලා ඔයාලට ඕන තරම් shadow එක දෙන්න පුළුවන් shadow එක දීලා මේක ඕකේ කරන්න හරි දැන් අපි භාගයට භාගය කරගෙන ඉවරයි දැන් how to හරි දැන් මේකත් හරි ඊළඟට සිංහලෙන් කියන එක අපිට ටයිප් කරගන්න තියෙනවා සිංහල කියන එක ටයිප් කරනකොට ඔයගොල්ලෝ සිංහල අකුරෙන් තමයි මේක ටයිප් කරගන්න ඕනේ සිංහලෙන් ටයිප් කරනකොට ඔයගොල්ලෝ පොඩ්ඩක් පරිස්සමෙන් ටයිප් කරගන්න ඕනේ අපේ නදුල් මල්ලි හතර අපි ෂෙයා කරනවා ඔයගොල්ලෝ YouTube channel එකක් හැම කරනවා නම් මම පොඩි ඇඩ්වයිස් එකක් දෙන්නේ YouTube channel එකක් කරන්න ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ කියන්නේ වීඩියෝ එක වෙනම රෙකෝඩ් කරලා ඔඩියෝ එක වෙනම රෙකෝඩ් කරනවා නම් ඔයගොල්ලෝ මේක වැදගත් වෙනවා ඒ වගේම සිග්නල් ටෙස්ටරින් එක එක දේවල් දානවා නම් මේකත් ඔයගොල්ලන්ට වැදගත් වෙනවා ඔයගොල්ලෝ පොඩි group එකක් හදාගන්න group එකක් කියන්නේ ඔයා විතරක් ඉන්න group එකක් හදාගන්න මෙන්න මේ විදිහට මම group එකක් හදාගෙන තියෙනවා text කියලා මම මේකට කරන අයට වැදගත් කරුණු ඒ වගේ දේවල් ටයිප් කරලා මම මේකට දානවා. මගේ සිංහල එක්ස්ටෙන්ෂන් එක තියෙනවා මම ඒකෙන් ටයිප් කර ගන්නවා දැන් සිංහලෙන් කියන එක. අර සිංහලෙන් කියන එක ටයිප් කරාට පස්සේ මේක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා මම මේක කොපි කර ගන්නවා. කොපි කරාට පස්සේ මම new tab එකේ ගිහින් මේ Google එකේ තමයි මම කරන්නේ. new tab එකෙන් මම helagoru.lk එකට ආවා. මේක ගොඩක් දෙනෙක් ගන්න දෙයක්. හරි මෙන්න මේ විදිහට තමයි හෙලකුරු කීබෝඩ් එක උඹලට බලාගන්න පුළුවන් වෙන .lk එක. මෙතන උඹලට පේනවා unicorn font legacy fonts කියලා දෙකක් තියෙනවා. ඉස්ලාම අර මම කොපි කරගත්ත එක මෙතනට control v උඹලා paste කරගන්නවා. paste කරගත්තාම පස්සේ මෙතන convert කියලා එකක් තියෙනවා. මෙතන convert කරලා ඔයාලා මේක කොපි කරගන්න පුළුවන්. කොපි කරගෙන මම යනවා ආයි Photoshop එකට. Photoshop එකට ගිහිල්ලා මේක මම paste කරනවා. දැන් ඔයාලා පේන නිකම් ඉංග්‍රීසි අකුරු ටිකක් තියෙනවා. මේක දැන් අපි සිංහලට හරව ගන්න ඕනේ. සිංහලට හරව ගන්න නම් ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ text එක select කරලා මෙතන ඔයගොල්ලන්ගේ text තියෙන තැනට ගිහිල්ලා, ඒ කියන්නේ මෙතන fonts තියෙන තැනට ගිහිල්ලා ඔයාලා පුරන් FM ගැමුණු නැත්තම් ඒක දේවල් මොන දාගන්න FM ගැමුණු එක තමයි මම නම් use කරන්නේ. මොදම FM ගැබ්න එක රාසය ඒක ලස්සනයි
දැන් ඔයාලා මෙන්න මෙතන සිංහල මේක තෝරලා මම උන්ට ඕන තරමින් තියාගන්න පුළුවන්. එහෙනම් නේද? ඔය chat එකේ එකක් තියෙනවා. හරි. දැන් සම්මල සිලෙක්ට් කරලා ඔයාලන්ට ඕනේ නම් මේක ලොක් කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් ලොක් කරන්න. හරි. ඊළඟට මම මේක කියන්නේ. අර ඔයාගේ මං අර ඔයාගේ channel එකේ link එක දැම්මා ඒක කමක් නෑ. මොන channel එකේද? ඔයාගේ recording එක ගන්නවා. ආ ඔව්. හරි ඒක දාන්න මේ. channel එක. හරි ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අපේ නදුල් මල්ලිගේ channel එක Estel Techy Boy එන්න එකත් ඔයගොල්ලෝ subscribe කරන්න. මම නම කිව්ව හරියට දන්නෙත් නෑ. මොකද්ද කවුද? චලිත් ගිත channel එක subscribe කරන්න. ඒකේ නම නම් මම දන්නේ නෑ හරියටම. චලිත්ම කියන්නකෝ බලන්න. ඒකේ නම ටෙක්ස් මේ මගේ නම කිව්ව වැරදි. මොකද නම? ටෙක්ස් කොහෙන්දල වෙනම හොයාගත්තද? random random අපි මේක උඹලට ඕන තරමින් තියාගෙන බලලා සිංහල කියන එක. හරි දැන් අපේ thumbnail එක අපි හදලා ඉවරයි. උඹල වෙනවා මේකට සමානව පොඩ්ඩක් thumbnail එක හැදිලා තියෙනවා. මෙන්න මේ විදිහට ලස්සන thumbnail උඹලට හදාන්න පුළුවන්. අර මම උඹලට දැම්ම invite card එකත් හැදුවේ Photoshop වලින්. මෙන්න මේ විදිහට තාම මේක තියෙනවා. කසේ වුණාට එක එක දේවල් හදාගන්න පුළුවන්. මේ තියෙන කලින් එක, මේ තියෙන දැන් එක පොඩි පොඩි වෙනස්කම් තියෙනවා කියන්න. දැන් අපි ඔක හදලා ඉවරයිනේ. දැන් Photoshop එක ඩවුන්ලෝඩ් කරන විදිය තියෙන ප්‍රශ්න අපි ඒවත් අහමු නැත්නම් විනාඩි 30 වගේන කරේ. ඔව්. මේකෙදි ඕන පුළුවන් getindo PC කියන එක පාවිච්චි කරන්න. crack තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. අයියා, I get into PC එකද getindo PC එකද? get into PC කියන එකට ගියේ. මේ get into PC කියලා නිකම්ම තියෙන එකක් තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට ඇඩෝයි 2018 ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. 2020 ඒ වගේ 22 ඒ වගේ එක එක දේවල් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. තව දෙයක් කියලා තියෙනවා. අඩේ ෆොටෝෂොප් දාගන්න බැරි අයට හැබැයි තව ටික කාලයක් ඉන්න ඕනේ. ඒගොල්ලෝ එක 2022 වගේ දා රිලීස් කළා නෑ නේද? මොකද්ද? අර ෆොටෝෂොප් එකයි අපි මොකද්ද? ෆොටෝෂොප් එක ඒ කියන්නේ වෙබ්සයිට් එකෙන් යූස් කරන එක තාම රිලීස් කරාද? ඒක නම් මම දන්නේ නෑ. පොඩ්ඩක් ඉන්න බලන්න. සර්ච් කරලා බලන්න. ෆොටෝෂොප් වෙබ් කියලා අපි දාලා බලමු. නෑ මෙතන Adobe මේක තියෙනවා. අපි ගිහිල්ලා බලමු. මම Adobe Spark යූස් කරා මේ Photoshop Spark. නෑ මේ ඩවුන්ලෝඩ් කරන එකට තමයි එන්නේ. ඔයාලා free trial එක පාවිච්චි කරන්න පුළුවන්. Adobe මේකේ free trial එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක යූස් කරලා ඔයාලට ටික දවසක් ඔයාලට මේක කරන්න පුළුවන්. වෙබ්සයිට් එක නම් ඒක මානම ලස්සනයි. animation ඊට අමතර අයියෝ ඔව් Adobe තමයි හොඳම කරන්නේ. මේ තියෙන මගේ වෙබ්සයිට් එක දැන් පොඩ්ඩකට කලින් හැදුවේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකක් හදාගන්න ඕන නම් මම වීඩියෝ එකක් අරන් එන්නම්. මේක හදන්නේ Wix එකෙන්. Wix ID යූස් කරලා විනාඩි 10න් ඕන නම් ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකක් ඔයගොල්ලන්ට හදාගන්න මේ හැකියාව තියෙනවා. මෙන්න මෙතන Wix වෙබ්සයිට් එකකින් හැදුවේ. කියන්නේ වෙන වෙබ්සයිට් එකක් කරා ඒකෙන්ද හැදුවේ? ඔව් මේක මේ වීඩියෝ එකකට ගොඩද මේක VS Code JavaScript HTML මොනවත් ඕනේ නිකම් අපිට හදාගෙන යන්න තියෙන්නේ. මේ තියෙන්නේ දැන් මම පබ්ලිෂ් කරන්නේ. මොකද මොකද software කියන්නේ මේක website එකක්. website එකක් කියන්නේ මේක තමයි website වලින් අර මේ website හදන කට්ටිය ඉන්නානේ. ඒ කට්ටිය වැඩියෙන්ම use කරන්නේ මේක තමයි. මේක ඔයා Google එකේ ගහලා බලන්න Wix කියලා. Wix වෙබ්සයිට් මේක කියලා එහෙම Google site පුළුවන්නේ. මොකද්ද? Google sites. ඒක නම් මන් දන්නේ නැහැ. මං ඉතින් නදුල් මල්ලි දන්නවා ඒක. හරි මම ඉදිරියට කරන්නේ Adobe Premiere Pro. ඒක උඹලන්ට පුළුවන් ඉගෙන ගන්න. හරි දැන් ඔයගොල්ලෝ ප්‍රශ්න ඉදිරිපත් කරන්න බලන්න. අර ඩොක් එක කොහමද දාගත්තේ කම්පියුටර් එකට? අර තිබ්බේ
අර වලේ ඩේට් එක දාන්න මේකනේ ඒක රේන් මීටරේ රේන් මීටර නෙවෙයි මේක නෙක්සස් එකෙන් මම දාගත්තේ මම ඔයාලට බලන්න නෙක්සස් එකට ගිහලා ඩවුන්ලෝඩ් කරන්න මේක තමයි ඇප් එක වලා වලා ස්කින් පැක් එකක් නේ රේන් මීටරේ වලා රේන් මීටරේ තේනවා ආ ඒක ඒ වලා හදන්නෙත් මේ රේන් මීටරේකින් තමයි ඔයාලට පේනවා දැන් හැමදාම උඩ මේ විෂුවලයිසර් එකක් තියෙනවා බොඩ්ඩයින මං මෙතන උඩ බලන්න ඕගොල්ලෝ ඔව් අපිට අර අපි මොකක් හරි කියනකොට ඒක ඇනවනේ අරහන්නේ අරහන්නේ ඔක රේන් මීටර එකේ තියෙනන්නේ රේන් මීටර තමයි මේ හරි ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන් දැන් ප්‍රශ්න තිබේද Photoshop ගැන නේ ඕන දෙයක් ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. අනිත් ඒවා අහන්න පුළුවන්නේ? ඔව් අනිත් ඒවා අහන්න පුළුවන් ඕන දෙයක්. YouTube ගැන මොනවා හරි එහෙම මොකක්ද? අපි මොනව හරි කරනවාද කියන්නේ මේ. මොකද්ද? තේරෙන්නේ නැහැ කියන එක. මේ අපි ඕනනම් ඒ කියන්නේ ඔයගොල්ලෝ කැමති නම් අපි මේක දිගටම කරන්නේ නේද? මම කියන්නේ ආයෙත් මොනවද කරන්නේ? Photoshop ආයෙ Photoshop Premiere ආයෙත් මොනවද කරන්නේ? ආ ඒ කියන්නේ ඉතින් Photoshop කියලා දෙනවා ඔයගොල්ලන්ට ගොඩක් කියලා දෙනවා ඒ කියන්නේ හොඳටම edit කරන්න. ඒ කියන්නේ චනුක්ස් bro වගේ edit කරන්නම කියලා දෙනවා. මමත් තාම ඉගෙනගෙන යන ගමන් ඉන්නේ. මේ දේවල් අතර උතරේ තමයි මේ ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. හරි අමාරු ප්‍රශ්න තියෙනවා නම් අහන්න මම මගේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ අන්තු शास्त्रन करन पेटा देना अरे देख यार करन ना ना वीडियो एडिटर विंडोज 7 32 बिट එකට ෆිල්මෝරා දාන්න පුළුවන් ඒ කියන්නේ RAM එක ටිකක් නේද RAM එක ටිකක් 32 බිට් තියෙන්නේ නෑ නෑ මට නෑ මගේ යාළුවෙක් කිව්වා එයා කිව්වා යාට හොයලා දෙන්න කියලා එහෙම මොකක් කරේ තියනවනේ ඔව් තේරෙන්නේ නෝබි නෑ නේ ෆිල්මෝරා වගේ අර ඒස් මූවි කියන එක නම් තියෙනවා හැබැයි ඒකේ මෝඩ මාක් එකක් වදිනවා ඒක ක්‍රැක් කරන් මොනවා කරත් අයින් කරන්න බෑ මම බැලුවා ෂෙයාර් ස්ක්‍රීන් කරන්න බෑ දැන් කරන්න. අහනවද මාව? ස්ක්‍රීන් ෂෙයාර් වෙනවා පොඩ්ඩක් ඉන්න. හරි දැන් පේනවා. අයියෝ මගේ වැහ මෙතන යාළුවා අහනවා ඒක ගැනත් වීඩියෝ එකක් දාන්න කියලා මං කිව්වා එයා දාන්න ඉන්නේ කියලා. මොකක් ගැනද? එයා හරියට ආසයි ඔයාගේ මේ ඩෙස්ක්ටොප් එකට. හා මම ඒක ගැන වීඩියෝ එකක් කරා ඒක මේ ප්‍රීමියර් ප්‍රෝ එකට දාපේ මට ඒක කැලලාම් ගියා ඒක නිසා මම මේ ආයි අඩු දිනක රෙකෝඩ් කරන ගමන් ඉන්නේ මම දාන්න ඒක වීඩියෝ එක. දැන් ඒක දැන් අපි ෆොටෝෂොප් එකෙන් දැන් මේ විදියට ලිබිට් කියන්නේ මොකද්ද? ස්මාර්ට් ජී ඔෆිෂියල් යූරියබ් එක ගහලා බලන්න. ලින්ක් එක දාන්න පුළුවන්ද? Photoshop
දැන් අපි මේක png එකක් විදියට save කරලා තියෙන. එතකොට අපිට photoshop වලින් දැන් මම ගන්න. තාපු photoshop වලට මෙහෙම මම ඒක open කරගත්තාම අපිට ඒක බැරිද ආයෙ edit කරන්න? මේ edit කරන්න බැහැ. බැහැ ඒක edit කරන්න බැහැ. ඒක දැන් අපි edit කරලා ඉවරයිනේ. print කරලා ඉවර වෙන එකක් අපි edit කරන්න බෑ. ඒකව භාගයට අක්තර ගියා. ඒකව භාගයට කියන්නේ ඔයා මේක දැන් නදු කර කර ඉන්නකොට ක්ලෝස් වෙලා ගියත් ඒක ආයි හදන්න බලන් සේව් කරලා ආයි දාලා හදන්න බෑ. හරි. නදු ලෝදාමි මොන වර්ෂන් එකද? මොකද්ද? ඔයා මොන වර්ෂන් එකක් තියෙන්නේ? මං ගා තියෙන්නේ 2015 එක. දැන් තියෙන්නේ. 2015? ඔව්. ආ හරි. 2018 දාලා තිබ්බ 2018 මේ මගේ නෑ 18ත් බෑ 18ත් බෑ මේ ඒක 8ත් ඕනේ මිනිමම් 8 ඕනේ මම නා පුළුවන් 18 ගන්න මම මේ වස් කරන්නේ 2020 ඒක 6GB වල 2020 නම් පොට් මයි සිස්ටම් මේ ස්පෙක්ස් කීම් කීපක් නෑ අඩුයි අපිට තියෙන ලෝ එන්නේ මගේ ලැප්ටොප් එක හරිද 9ක් පරණ ඒක විශ්වාස කරනවද මොකක් ඩෙල් නේද ඩෙල් කොහොමද ඇචරා තිබ්බේ අනේ වන්ද හොඳට මේන්ටේන් කරලා තියෙනවා ඒක මේ මොකද්ද චලිත් කියන එක කියලා ඔයාගේ මේ මොකද්ද ෆොටෝෂොප් වර්ෂන් එක මොකද්ද මම තාම දාගත්තේ නෑ ආ දාගත්ත ආ මේ මොකද්ද මොකද්ද දැනුම මතක් වුනේ මේ පොඩේ ඉන්නේ ඔංගල මාකේ ෆොටෝ එකක් එඩිට් කරලා තියනවා නම් අපේ Telegram group එකට හරි WhatsApp group එකට හරි දැන් screen share කරලා හරි අපිට පෙන්නන්න වීගේ අඩුවලු ඒවා අපි 10 years කියලා මොකක්ද එකක් දාලා තියෙනවා ඒ මොකද්ද 10 years කියන්නේ ආක ලැප්ටොප් එකේ මාකර හිමයක් වෙන්නේ මැප් එකක්ද PC ද ඒ කියන්නේ ඩෙස්ක්ටොප් මම හිතන්නේ ආඩ දියලා ඩෙස්ක්ටොප් එක ඕ ඔය ඩෙස්ක්ටොප් එකක් ඉන්නේ කියලා දැනද ඔය ඔව් සර්නේ ඔව් මම Windows 7 දාන් ඉන්නේ දැන් 4GB RAM එකක් ගහලා 7 දාන් ඉන්නේ හොඳේ නැත්තම් Windows 11 වගේ දාගත්තොත් එහෙම හිර වෙනවනේ. ඔව් 11 කෙලිය නම් තමයි හොඳම. මාගේ ස්ටොක් වෙනවා. මට 11 දාන්න දෙන්නේ නැහැ. අපි මේ යාළුවෝ කෙනා දාගෙන මේ අන්තිමේට 7000ක හાર્ඩ් එකක් දාන්න ඕන. 11 දාන මේ යාගේ 11 ඔටෝමැටිකලි ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ යාට මේ ආයි Windows 10 ගන්න ඕන නේ මොකද දෙවන් මාසෙට ස්ටක් කරලා ඊට පස්සේ මේ 7000 RAM එකක් දාන්න ඕන අය. ඔව් ඒ වුණාට අපේ අර ශාමල් අයියලා යූස් කරනවා නේ 8GB එකේ. එයාගේ ඉතින් පොඩ්ඩක් හොඳයි ස්පෙක්ස්. ඌ ශාම් එයා ඒකේ මේ අලුත් ලැප්ටොප් එක ගන්න යා ගන්න තියෙනවා. මේ මට එයාගේ 8GB එක හිතන්නේ. ඔයාගේ 8GB. මොකද ශාමල් අයියගේ ටෙක්ලන්ටේ group එකේ නැත්තම් join වෙන්න මං WhatsApp group එකට Telegram group එකට link එකක් දාන්න. මේකත් මේ වගේම video editing මේවා කියලා දෙනවා. අවුවේ දනේද ඔයාගේ මට හරියට මොකද්ද ඔයා කීයේද කියලා මතක නැහැ ඔයා කීයේද? මම 8 වසරේ. අච්චි. මට අයියා එතකොට. මමත් 8 වසරේ. හරි මම රෙකෝඩින් එක ඔෆ් කරන්නම් මොකද මේ ටික ඔව් නැත්නම් අපරාධනේ